ආයුබෝවන් කියලා පිළිගන්නවා විශ්මිත এডুকেෂන් YouTube නාලිකාවට. අදත් අපේ යාළුවෝ හැමදෙනාම ඔන්න අදත් ගෙනාවා තවත් වටිනා වීඩියෝ එකක්. අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Google Form ගැන. ඒ කියන්නේ ඔන්ලයින් පේපර් එකක් හදන විදිහ ගැන. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එක අතරමැද මම ඔයාලට මේක විස්තර කරන්න. මුලින්ම ඔයාලා Google Chrome browser එක open කරගන්න ඕනේ. මම මේ විදිහට Google Chrome එක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති ටික් නමයක් තියෙනවා. ඒකේ Google Apps තියෙනවා. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. මේකේ අවසානටම ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති Forms කියලා තියෙනවා. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. එතකොට ඔයාලව Google Forms එකට අරගෙන එනවා. හරි. මෙහෙම ආවට පස්සේ ඔයාලා මෙතන blank quiz කියන උඩ එකපාරක් ක්ලික් කරන්න ඕනේ. මම ඒක උඩ එකපාරක් ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලා මේ විදිහට ඔයාලගේ ෆෝම් එකට අරන් යනවා. ඔයාලා සැලකිලිමත් වෙන්න ඕනේ පළවෙනි කොටස හදන්න ඕන ඔයාලා එයාගේ තොරතුරු දැනගන්න. ඒ කියන්නේ එයාගේ නම, ගම, පාසල ඔය වගේ දේවල් දැනගන්න. ඒ නිසා පළවෙනි පේජ් එකේ ප්‍රශ්න ඇතුළත් කරන්න එපා. හරි ඒක ඔයා කැමති විදිහකට කරන්න පුළුවන් ඒක ඔයාලට. හරි මේක ඔයාලා blank quiz කියනකොට පළවෙනියට ඔයාලගේ කැමති ටයිටල් එකක් දෙන්න. ඒ කියන්නේ පේපර් එකට නම මම මේකට දෙන්නම් online class 1 කියලා. online class number 1. හරි ඊට පස්සේ ඔයාලට මෙතන පළවෙනි ප්‍රශ්නය ඇඩ් කරන්න පුළුවන්. මේක උඩ එකපාරක් ක්ලික් කරලා මම මේකේ ප්‍රශ්නයක් නැතුව ෆෝම් එකක් විදිහට පළවෙනි එක හරි ගස්ස ගන්නවා. What is your name? හරි ඊට පස්සේ මෙතන ඔප්ෂන් එකක් ඔයාලට දෙන්න බෑ. ඊට පස්සේ ඔයාලා මෙතන short answer කියන එක උඩ ක්ලික් කරලා තියන්න. මොකද paragraph කියන එක දෙන්න බෑ. මොකද මේකට ගොඩක් ලොකු ඉඩක් යන්නේ. මතක ඇතුව මෙතන required කියන එක උඩ එකපාරක් ටික් එකක් දාලා තියන්න. ඒකෙන් කරන්නේ ඒ ප්‍රශ්නෙට උත්තර දෙන්න නැතුව ඊළඟ ප්‍රශ්නෙට යන්න බෑ. ඊළඟ පිටුවට යන්නත් බෑ. පේපරේ සබ්මිට් කරලා ලකුණු බලා ගන්නත් බෑ. හරි. ඔයාලට ආපහු ඊළඟ ප්‍රශ්නයක් තව ප්‍රශ්නයක් ඇඩ් කරගන්න ඕනේ නම් මෙතන ඔයාලට පේන එකතු කිරීමේ ලකුණක් තියෙනවා. add question කියලා. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. හරි. ඒ විදිහට ඔයාලට ප්‍රශ්න ඇඩ් කරන්න පුළුවන්. මම තව ප්‍රශ්නයක් ඇඩ් කරන්න. what is your grade කියලා. what is your grade ඔයාලා මතක තියාගන්න කැමති භාෂාවකින් ඔයාලට මේක ඇඩ් කරන්න පුළුවන්. හරි. මෙතන option 1 එකට මම ගත්ත උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම grade 5 වලින් ඉඳන් ගන්නවා නම් මේක මම දෙන්න 5 4 3 2 1. හරි. මෙතන යාළුවට කැමති ඔප්ෂන් එකක් දෙන්න පුළුවන් විදිහට මෙතන multiple choice කියන එක තෝරලා තියන්න. හරි. මෙතන අර required කියන බටන් එක දාලා තියන්න. මේ විදිහට ඔයාලට ඕනේ විස්තර ටික ඔයාලට එයාගෙන් දැනගන්න ඕනේ විස්තර ටික දාලා ප්‍රශ්න සේරම ටික හරි ගස්සන්න. ප්‍රශ්න ටික හරි ගස්සලා ඉවරනම අන්තිම ප්‍රශ්නේ ළඟදී ඔයාලට මෙතන පේනවා තියෙන ඇති කොටු දෙකක් තියෙනවා. add section කියලා බටන් එකක්. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති section 2 කියලා අලුත් එකක් ඕපන් වුණා. මෙතන ඔයාලා මේකට නමක් දෙන්න. මම කලින් නම දෙන්නම් online class 1 කියලා. online class number 1. හරි. ඊට පස්සේ මේකට ඔයා ප්‍රශ්න ඇඩ් කරන්න. මේකට ඔයාලට pictures ඇඩ් කරලා ඕන දෙයක් කරන්න පුළුවන්. මෙතන add question කියන එක උඩ එකපාරක් ක්ලික් කරලා ප්‍රශ්න ඇඩ් කරන්න පුළුවන්. පළවෙනි ප්‍රශ්නේ විදිහට මම දෙන්නම් ඉතාමත් සරල ගණන් ප්‍රශ්නයක්. 1 එකතු කිරීම 2 සමානයි උත්තරේ මොකක්ද? හරි. ওই විදිහට ප්‍රශ්නේ දිවුවට පස්සේ ඔයාලට මෙතන ඔප්ෂන් එකක් ඇඩ් කරන්න පුළුවන්. මේක නම් හරියම ලේසි ප්‍රශ්නයක්. මම මේක වීඩියෝ එක ෂෝට් කරගන්නවා හින්දා තමයි මේ විදිහට සුළු ප්‍රශ්නයක් ඇඩ් කරලා ඔයාලට කැමති භාෂාවකින් ලොකු ප්‍රශ්නයක් ඇඩ් කරන්න පුළුවන්. හරි. මේකට උත්තරේ ඔයාලා දන්නවා. උත්තරේ 3යි. හරි. මේකට මම උත්තර ටිකක් දෙන්නම් 4යි 3 2. හරි. ඔය විදිහට උත්තර ටිකක් ඔයාලට කැමති ගණන් දෙන්න පුළුවන්. මෙතන add option කියන එකෙන් තමයි ප්‍රශ්නට උත්තරේ ටිකක් ඇඩ් කරන්නේ. හරි. ඊට පස්සේ ඔයාලා මෙතන required කියන බටන් එක ටික් එක දාලා තියන්න. හරි. මේකේ ආන්සර් එක 3නේ. මේකේ ආන්සර් එක ළමයාට පෙන්වන්න නම් මේක හරි හෝ වැරදි හෝ මේකට ලැබෙන ලකුණු ගන්න පෙන්වන්න නම් මෙතන ආන්සර් කියන කී කියන කුඩ එකපාරක් ක්ලික් කරන්න. ඒ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලා මෙතන හරි උත්තරේ තෝරන්න ඕනේ. හරි කියලා පෙන්වන උත්තරේ 1 එකතු කිරීම 2 3 නිසා
මම මේකේ 3 තෝරනවා. ඊට පස්සේ මෙතන points කියන තැනින් ඔයාලට කැමති ලකුණක් අඩ් කරන්න පුළුවන්. මම මේ ප්‍රශ්නෙට ලකුණු 5ක් දෙනවා. හරියට ලිව්වොත්. මෙතන done කියනකොට දෙන්න. ඊට පස්සේ තවත් මේ විදියට සුපුරුදු විදියටම ප්‍රශ්න ඇඩ් කරන්න පුළුවන්. තව ප්‍රශ්නයක් මම ඇඩ් කරනවා නම් 2 අඩු කිරීම 1. හරි. මේ ප්‍රශ්නෙට උත්තරේ එයා දෙන්න ඕනේ. මෙතන මම සමානයි කියලා දෙන්නම්. ඊට පස්සේ ඔන්න ප්‍රශ්න ඇඩ් කරනවා. හරි. මෙතන පළවෙනි ඔප්ෂන් එකට දෙනවා මම 5. දෙවෙනි ඔප්ෂන් එක දෙනවා 1. ඊළඟ ඔප්ෂන් එක දෙනවා 0. හරි. ඊට පස්සේ මේකටත් උත්තරය දෙන්න එපා. ඒකට උත්තරේ 2 අඩු කිරීම 1 කියන්නේ 0. ඒ හින්දා මම මේකේ ආන්සර් 2 අඩු කිරීම 1 sorry මටත් වැරදුනා 2 අඩු කිරීම 1 1යි. හරි. මෙතන ආන්සර් කියන එක උඩ එකපාරක් ක්ලික් කරන්න ඕනේ. ආන්සර් කියන එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ හරි උත්තරේ තෝරන්න 2 අඩු කිරීම 1 උත්තරේ 1යි. ඉස්සෙල්ලා මම ඔයාලා දන්නා ටික බලන්න එක් කරේ. හරි. ඊට පස්සේ මෙතන ලකුණු ගන්න ඔයාලා දෙන්න මම මේ ප්‍රශ්නෙට ලකුණු 5ක් දෙනවා. ඊට පස්සේ done කියන එක උඩ ක්ලික් කරන්න. මේ විදිහට ඔයාලා දිගටම මෙතන add question කියන එක උඩින් ඔයාලා කැමති තරම ප්‍රශ්න add කරන්න ඔයාලට පුළුවන්. ඒ වගේම කැමති ලකුණු ගණනක් දෙන්න පුළුවන්. හරි උත්තරේ තෝරන්න පුළුවන්. මේකට අනිවාර්යෙන් required කියන බටන් එක දාලා තියන්න. මොකද එතකොට ළමයින්ට ප්‍රශ්න අතාරින්න නැතුව දිගටම කරගෙන යන්න පුළුවන්. එක ප්‍රශ්නයක් අතාරින්න නැතුව අතෑරියොත් අතෑරෙන්නේ නැහැ කොහොමද? මේ required කියන බටන් එක දාලා තිබ්බොත්. හරි. මේ විදිහට ඔයාලා add කරගන්න. මම දැන් ඔයාලට මේක පෙන්නන්නම්. ඒ පේපර් එක ලියන කෙනාට මේ පේපර් එක පේන විදිය ගැන. මෙතන පේපර් එක පේන විදිය මෙතන ඇසක් ඔයාලට පේනවා ඇති. ඒක උඩ එකපාරක් ක්ලික් කරනවා. එතකොට ඔයාලට preview එක බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි ඔයාලට පළවෙනි page එක පෙන්නන්නේ. පළවෙනි අපේ හදාගත්ත form එක. what is your name කියලා තියෙනවා. ඔයාලට වෙන විදිහට රතු පාට තරුව කරලා තියෙනවා. මේ රතු පාට තරුව වැටලා තියෙන හැම එකටම එයා උත්තර දෙන්න ඕනේ. මම මේක පළවෙනි එකට දෙන්නම්. අපේ channel එක විශ්මිත education කියලා දෙන්නම්. විශ්මිත education. හරි. ඊට පස්සේ grade එක ඔයාලා කැමති එකක් දෙන්න පුළුවන් මේකට. මම දෙන්නම් grade 5 කියලා. හරි. ඊට පස්සේ එයා next කරන්න ඕනේ මේ ප්‍රශ්නේ. හරි. ඒක next කරාට පස්සේ එයාලට එනවා paper ටික. මෙතන online class 1 කියලා වැටලා තියෙනවා. හරි. ඊට පස්සේ එයා උත්තර දෙන්න ඕනේ. එක එකතු කිරීම 2 කියන ප්‍රශ්නෙට උත්තරය. මම මේක ඔයාලට පෙන්නන්න ඕනින්ද පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ හරියට දීලා දෙවෙනි ප්‍රශ්නෙට උත්තරේ වැරදියට දෙන්න. පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ 3. මම මේකට උත්තරේ 3 දෙන්නම්. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නෙට උත්තරේ 2 අඩු කිරීම 1 කියන්නේ 1යි. ඒකෙන්ද මම ඒකට බිංදුව දෙන්නම්. මොකද වැරද්ද ඔයාලට පෙන්නන්න ඕන හින්දා. ඊට පස්සේ එයා මේක සබ්මිට් කරන්න ඕනේ. දැන් මේ ළමයා පළවෙනිට මේක හරියට ලියලා තියෙනවා. දෙවෙනි ප්‍රශ්නෙට එයා උත්තරේ යතිනවා වැරදි. සබ්මිට් කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරනවා. එතකොට එයාගේ ලකුණු ටික බලා ගන්න ඕනේ හින්දා view score කියන කොට එයා ක්ලික් කරනවා. අලුත් ටැබ් එකක් ඕපන් වෙනවා. ඊට බලා ගන්න පුළුවන් එයාගේ උත්තර ටික නම grade එක දුන්නේ වටි වැටලා තියෙනවා. ඔයාලට පේනවා ඉතින් පළවෙනි ප්‍රශ්නේ උත්තරේ හරි, දෙවෙනි ප්‍රශ්නෙට උත්තරේ වැරදි. correct answer කියන එක 1. මේ ප්‍රශ්නෙට උත්තරේ 1. එයාට හරි උත්තරේ බලා ගන්න පුළුවන් වෙනවා. මේක ගොඩක් වැදගත්. හරි. තවත් මේක edit කරන විදිය ගැන කිව්වොත් එහෙම ආපහු අපි ගියොත් එහෙම ප්‍රශ්න පත්‍රයට අපේ ඔයාලට මෙතන පේනවා ඇති response කියන කුඩ එකක් වැටලා තියෙනවා. ඒ කියන්නේ මේක උත්තර දීලා තියෙනවා එක ළමෙක්. ඔයාලට පේනවා ඇති එයාගේ නම බලා ගන්න පුළුවන් විශ්මිත education කියලා නම තියෙන එකෙන් දීලා තියෙන්නේ. මේක බලා ගන්න ලේසි වෙනවා. ඔයාලට මෙතන පේනවා ඇති කොළ පාට ධන ලකුණක් වගේ icon එක. මෙතන sheet එකක් විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන create කියන කුඩ එක ක්ලික් කරොත් එහෙම අලුත් ටැබ් එකක් ඕපන් වෙනවා. මේ ටැබ් එකේ පළවෙනිට ඔයාලා එයා සබ්මිට් කරපු වෙලාව එයා ගත්ත ලකුණු 10න් 5යි අරන් තියෙන්නේ. ඒ වගේම what is your name කියන එකට එයාගේ නම තියෙන විශ්මිත education කියලා. grade එක 5. පළවෙනි ප්‍රශ්නෙට දුන්න උත්තරේ, දෙවෙනි ප්‍රශ්නෙට දුන්න උත්තරේ. ඒ වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේක ළමයින්ට share කරන්න ඕනේනේ. ඒකින්ද ඔයාලා කරන්න ඕනේ මෙතන send කියන එකට එකපාරක් click කරන එක. ඊට පස්සේ ඔයාලට මේක ඔයාලගේ ඊමේල් එක හරහා share කරන්න පුළුවන්. නැත්නම් link එක copy කරලා share කරන්න පුළුවන්. link එක copy කර ගන්න ඕන නම් මේ මෙතන තියෙන icon එක උඩ එකපාරක් click කරන්න. එතකොට මෙතන පේනවා link එක. මෙතන copy කියන එක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ කැමති තැනක paste කරලා ඔයාලට මේක ඔයා කැමති social media හරහා ළමයින්ට යවන්න පුළුවන්. හරි. මම හිතනවා අද වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඊළඟ වීඩියෝ මේ වීඩියෝ එකේ දෙවෙනි වීඩියෝ එකෙන් හම්බෙමු. ඒකෙන් කියමු time එකක්
කැලෙන්ඩර් එක කොහොමද මේ පේපර් එකට ඇඩ් කරන විදිය ගැන. හරි. තාමත් සබස්ක්‍රයිබ් කරලා නැත්නම් සබස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ප්‍රශ්න සහගත තැනක් තිබ්බොත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකින් දැනුම් දෙන්න.